ගිනිකොන දිග බෙන්ගාල බොක්ක මුහුදු ප්‍රදේශයේ පවතින අඩුපීඩන කලාපය අද දිනේදී පීඩන අවපාතයක් දක්වා වර්ධනය වීමේ හැකියාව පවතිනවා. ඒ පද්ධතිය ක්‍රමයෙන් බටහිරට බරව වයඹ දෙසට තමයි ගමන් කරමින් පවතින්නේ. පසු හෙට දිනේ වෙද්දී මේ පද්ධතිය ක්‍රමයෙන් සුලිකුණාටුවක් දක්වා වර්ධනය වීමේ හැකියාව පවතිනවා. මේ පද්ධතියේ බලපෑම හේතුවෙන් දිවයිනේ වැසි තත්ත්වයේ වර්ධනය වීමක් අපි ඉදිරි දින කිහිපයේ තවදුරටත් බලාපොරොත්තු වෙනවා. Ginsumin. Stay super. Beat diabetes. විශේෂයෙන් අද දිනේ ගත්තොත් අද දිනේ දිවයිනේ උතුරු මැද ඇගෙනහිර සහ ඌව පළාත් වල කඩින් කඩ වැසි අපේක්ෂා කිරීමේ හැකියාව තියෙනවා. ඒ සමගම විශේෂයෙන් උතුරු මැද නැගෙනහිර ඌව සහ මධ්‍යම වගේ පළාත් වල ඇතැම් ස්ථානවල මිලිමීටර් 100ක් වූ තද වැසි අපේක්ෂා කරන්න පුළුවන්. දිවයිනේ සෙසු ප්‍රදේශවල විශේෂයෙන් සවස් කාලයේදී තනින් තන ගිගුරුන් සහිත වැසි ඇතිවීමේ හැකියාව පවතිනවා. විශේෂයෙන් මතක් කරන්න මේ පවතින ගිගුරුන් සහිත වැසිත් සමග ප්‍රබල අකුණු ඇතිවීමේ අවදානම තියෙන ඒ වගේම කෙටි කාලයක් තුළ තද වැසි එන්න පුළුවන්, තද සුළං එන්න පුළුවන්. මේ සම්බන්ධව අවුරුද්දක් ජනතාව අවධානයෙන් කටයුතු කරන්න කියන කිල්ලා අතරින් කැමැතියි.